අපි පළවෙනි වීඩියෝ එකෙන් සාකච්ඡා කරා මොනවද මේ ලඝු ගණක කියලා කියන්නේ. මොකද්ද මේ ලඝු ගණකයි දර්ශකයි අතර තියෙන සම්බන්ධය රිලේෂන් එක කියන එක හොඳට තේරුම් කරගත්තා. මේ වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා මොකද්ද මේකේ භාවිතය මොන වගේ දේවල් වලටද ලඝු ගණක භාවිතා කරන්න සිද්ධ වෙන්නේ අපිට. දර්ශක වලින් පටන් අරගෙන ලඝු ගණක වලට අපි එනවා. ඊට පස්සේ එතන සිට තවත් තියරි කොටස් ටිකක් සාකච්ඡා කරනවා. හරි අපි එහෙනම් පටන් ගමු. මෙතන මේ පොතේ දීලා තියෙන උදාහරණෙම පටන් ගමු. මුලින්ම දර්ශක ගැන කතා කරලා තියෙන්නේ. හරි මෙතන මේ දීලා තියෙනවා 64 වැඩි කිරීම 512 බෙදීම 128 කියලා සුළු කිරීමක් පෙන්ලා තියෙනවා. දැන් මෙන්න මේ සුළු කිරීම ඔයා කරනවා නම් දර්ශක නැතුව ඔයාට සිද්ධ වෙනවා මොකක් කරන්නද? ඔයාට සිද්ධ වෙනවා මේක 64 512න් වැඩි කරලා 128න් බෙදන්න. නැත්නම් මේක චක්‍රයෙන් කපලා අපිට තව සුළු කරගන්නත් පුළුවන්. කෙසේ වෙතත් අපි මේක දර්ශක වලින් කරනකොට සිද්ධ වෙන්නේ මොකද්ද බලමු. මොකද්ද අපිට තියෙන වාසිය දර්ශක වලින් මේක කරොත් කියන එක මුලින්ම තේරුම් ගමු. හරි. දැන් මෙතන මොකද්ද මුලින්ම පොතේ කරලා තියෙන්නේ? පෙළ පොතේ කරලා තියෙන්නේ ඔයාට මේ දීලා තියෙන ගානම හරි ඔයාට අගේ සොයන්න තියෙන ගානම දීලා තියෙනවා දර්ශකාකාරයට පත් කරලා තියෙනවා. දර්ශකාකාර 64 කියලා කියන්නේ කොහොමද? 64 දර්ශකාකාරයෙන් දක්වලා තියෙනවා 2 6 වෙනි බලය කියලා. 2 වරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 2 16යි 16 වරක් 2 32යි 32 වරක් 2 64යි කියලා කියනකොට 2 6 පාරක් දෙකෙන්ම වැඩි වෙලා නේද? හරි. ඊට පස්සේ 512 ඒ විදිහට ගත්තාම 2 9 වෙනි බලයේ විදිහටත් 128 2 7 වෙනි බලයේ විදිහටත් පෙන්වලා තියෙනවා. හරි. ඇයි එහෙම කරලා තියෙන්නේ කියන එක ඔයාලට තව පොඩ්ඩකින් තේරුම් ගන්න පුළුවන් වෙනවා. ඒකට හේතුව මොකක්ද කියලා. දැන් එහෙම කරගත්තාම තියෙන වාසිය මොකක්ද බලන්න. එහෙම කරගත්තාම තියෙන වාසිය තමයි අපි දර්ශක දැන් මේ ලඝු ගණක වලට එන්නේ අපි දර්ශක ගැන හොඳට සාකච්ඡා කරලානේ. ඒතකොට දර්ශක වලට අමතක වෙලා නම් දර්ශක වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන එක බලන්න. එතනදී අපි සාකච්ඡා කරා දර්ශක නීතියක්. දැන් මේ දර්ශක මේ දැන් වරහන් ඇතුලේ මේ දාලා තියෙන්නේ දර්ශක නීති අනුව කියලා. මේවා අපි හොඳට පැහැදිලිව සාකච්ඡා කරා දර්ශක වීඩියෝ එකේදී. දර්ශක නීතියක් තියෙනවා මොකද්ද? දැන් මේ දර්ශක නීතිය අනුව කියනකොට මොකද්ද මෙතනට අදාළ දර්ශක නීතිය? පාද සමාන නම් ಗುಣ කිරීමේදී ඒවැ දර්ශක එකතු වේ. පාද සමාන නම් ಗುಣ කිරීමේදී ඒවැ දර්ශක එකතු වේ කියන එකත් කතා කරා. ඒකට ප්‍රතිවිරුද්ධ නීතිය ඔපොසිට් එක අපි කතා කරා. පාද සමාන නම් ಗುಣ කිරීමේදී ඒවැ දර්ශක එකතු වේ, බෙදීමේදී ඒවැ දර්ශක අඩු වේ කියලා. එතකොට මෙතනත් පාද සමානනේ. මෙයත් දෙකේ පාදයෙන්මනේ. අන්න දෙකේ පාදයෙන්මයි. හැබැයි බෙදිලා තියෙන්නේ වැඩි වෙලා නෙමෙයි. මොන බලයක්ද? 7 වෙනි බලයක්. එහෙනම් බෙදීමේදී ඒ දර්ශක අඩුවේ. ඒකින්ද තමයි මේ 7 අඩු වෙලා තියෙන්නේ. කෙසේ නමුත් දැන් මොකද වෙලා තියෙන්නේ? 6-9 ඍණ 7. ඒ කියන්නේ මෙන්න මේ දර්ශක සම්පූර්ණයෙන් දර්ශක දෙක එකතු කරලා අඩු කරාම ඔයාට දැන් ලැබෙන නව දර්ශකය මොකද්ද? 8 කියන එක. එතකොට මේක සම්පූර්ණ එකක් විදිහට ගත්තාම අපි කියනවා මොකක් කියලාද? 2 8 වෙනි බලය කියලා. 2 8 වෙනි බලය මොකක්ද කියලා බලන්න ඔයා වැඩි කරලා බලන්න ඕනේ. 2 8 පාරක් දෙකෙන්ම 2 වරක් 2 4යි 4 වරක් 2 8යි 16යි 32යි 64යි 128යි 256යි කියලා තමයි එන්නේ 2 8 වෙනි බලය. දැන් මෙතන මොකද්ද අපිට වෙච්ච වාසිය? මෙතන තිබ්බේ මොකද්ද? මේ මුලම අපි කරන්න ගත්ත සුළු කිරීමේ මොකද්ද අපිට තිබ්බේ? වැඩි කරන්නත් බෙදන්නත් තිබ්බේ. අවසානයේ මෙන්න මේ දර්ශක නිසා අපිට වෙච්ච වාසිය මොකද්ද? දර්ශක නිසා අපිට වෙච්ච වාසිය තමයි එහෙම වැඩි කරන්න බෙදන්න තිබ්බ එකක් දැන් අපිට හැකියාව ලැබුණා. මොකක් කරන්නද? එකතු කරලා අඩු කරලා උත්තරේ ගන්න. ඇත්තටම අපි මෙතන මුකුත් වැඩි කරාද? වැඩි කරේ නෑනේ. වැඩි කරෙත් නෑ, බෙදුවෙත් නෑ. අපි කරේ මොකද්ද? අපි කරේ මේකනේ. 6 ධන 9 ඍණ 7. එහෙනම් අපි මොනවද දැන් කරලා තියෙන්නේ? එකතු කරලා අඩු කරලා. ඊට පස්සේ ඒකට අදාළ බලය හොයාගෙන තියෙනවා. කොහොම වුණත් ඕගොල්ලන්ට බොහොම පැහැදිලි වැඩි කරනවට බෙදනවට වඩා එකතු කරන අඩු කරන එක ලේසියිනේ කාටත් නේද?
අන්න ඒ වාසිය මෙතන අපිට ලැබුණා දර්ශක යොදාගත්ත හින්දා. හරි. ගිය වීඩියෝ එකේදී අපි සාකච්ඡා කළා ලඝු ගණක කියලා කියන්නේ වෙන මොකුත් මේ අමුතු දෙයක් නෙමෙයි දර්ශකම තමයි කියලා. දර්ශකවල වෙනත් ආකාරයක් කියලා. එහෙනම් ඔයාලට තේරෙනවා මෙහෙම දර්ශක ආකාරයෙන් කරනකොට මේන වාසිය ලඝු ගණක වලටත් එන්න ඕනේ. ඒන වාසිය විතරක් නෙමෙයි. දැන් මම මේක පොඩ්ඩක් මෙහෙම වෙනස් කරන්නම්කෝ ඔයාලට. පොඩ්ඩක් වෙනස් කරලා වෙන්නන්නම් ඔයාලට මේක ගැන. එතකොට ඔයාලට හොඳටම තේරෙනවා මේ කියන කතන්දරේ. දැන් කියන්නකෝ ඔතන තිබ්බේ 64 වැඩි කිරීම 512 බෙදීම 128නේ. ඕක මම පොඩ්ඩක් වෙනස් කරොත් මෙන්න මේ විදිහට 64 නෙමෙයි කියන්නකෝ 65 කියලා. 65 65 වැඩි කිරීම 512ම කියමුකෝ. 512 බෙදීම 128 නෙමෙයි 127 කියලා කියමුකෝ. 127. දැන් මොකද මම කරේ? හරේ ඉලවේ තිබ්බ සංඛ්‍යා දෙකක් වෙනස් කරා. එකක් එකතු කරා අරකට පල්ලෙහාකින් එකක් අඩු කරා. දැන් ඉස්සල්ලා දර්ශකාකාරයෙන් ඉස්සල්ලා තිබ්බ විදිහට දර්ශකාකාරයෙන් ඔයාලට පුළුවන් වුණාට ඔහොම එකතු කරලා අඩු කරලා කරන්න. දැන් එහෙම කරන්න බෑ. දැන් එහෙම කරන්න බෑ. හේතුව මොකද්ද? 64 ඔයාලට පුළුවන් වුණාට දෙකේ බලයක් විදිහට දෙකේ පාදයට බලයක් විදිහට ලියන්න මෙන්න මේ 65 කියන එක ඔයාලට තේරෙනවා දෙකේ කිසිම බලයක් වෙන්නේ නැහැ. ඒ වගේම 128 ලියන්න පුළුවන් වුණා අපිට මොකක් විදිහටද? දෙකේ 7 වෙනි බලයේ විදිහට. හැබැයි එකක් අඩු වෙච්ච ගමන් 127 අපිට ලියන්න බෑ දෙකේ පාදයට බලයක් විදිහට. දෙකේ යම් දර්ශකයකින් සඳහන් කිරීමේ හැකියාව නැහැ 127. එහෙනම් ඔයාලට තේරෙනවා දර්ශක වලින් අපිට කරන්න පුළුවන් වැඩවල සීමාවක් තියෙනවා. ඒ කියන්නේ යම් කෙටි පරාසයක දේවල් සුළු කිරීම විතරයි අපිට දර්ශක වලින් කරන්න පුළුවන්. හැම සුළු කිරීමම අපිට දර්ශක භාවිතා කරලා කිරීමේ හැකියාවක් නැහැ. නමුත් ලඝු ගණක වලට එනකොට දැන් මෙන්න මේක ලඝු වලට එනකොට බොහොම සරල සුළු කිරීමක්. මේක ලොකු දෙයක් නෙමෙයි ලඝු වලට එනකොට. ලඝු පාවිච්චි කරලා අපිට ඊට වඩා ගොඩක් සංකීර්ණ වැඩ වුණත් කරගන්න පුළුවන් පහසුවෙන්. මොන වගේ වැඩද? යම් සංඛ්‍යාවක වර්ගමූලයක් හොයාගන්න. කියන්නේ පූර්ණ වර්ග නොවන සංඛ්‍යා. දැන් 81 වර්ගමූලය හොයන්න ඕන නම් 9යි කියලා අපි දන්නවනේ. ඒක හොයන්න දෙයක් නැහැ. ඒක දර්ශක වලිනුත් කරන්න පුළුවන් දන්නේ නැත්තම්. එහෙම නැතුව පූර්ණ වර්ගයක් නොවන සංඛ්‍යාවකින් 81 නෙමෙයි 82 වර්ගමූලය හොයන්න උනා නම් නැත්තම් ඝන මූලයක් හොයන්න උනා නම් නැත්තම් දශම සංඛ්‍යා වැඩි කරන්න බෙදන්න වර්ගමූලයකින් වැඩි කරන්න වර්ගමූලයකින් ඝන මූලයකින් බෙදන්න අන්න ඒ වගේ තරමත් සංකීර්ණ මට්ටමට යන සුළු කිරීම තරමත් සංකීර්ණ නෙමෙයි බොහොම සංකීර්ණ සුළු කිරීමක් වුණත් අපිට බොහොම පහසුවෙන් කරගන්න පුළුවන් ලඝු ගණක පාවිච්චි කරලා. හරි. ගිය සතියේ ගිය වීඩියෝ එකේ අපි කතා කරා එන්නේ ලඝු ගණක කියලා කියන්නේ මොනවද? දර්ශකත් එක්ක තියෙන සම්බන්ධය මොනවද? ඒ වගේ දේවල් ටික කතා කරා. එහෙනම් දැන් තව පොඩ්ඩක් එතනින් එහාට අපි කතා කරගමු ලඝු ගණක ගැන තියරි කොටස්. අපි මෙතනින් එහාට යනකොට දර්ශක ආකාරය හා ලඝු ගණක ආකාරය කියලා තියෙනවා. දර්ශක ආකාරය හා ලඝු ගණක ආකාරය මේක අපි ඉස්සල වීඩියෝ එකකින් කතා කරා. ඉස්සල වීඩියෝ එකේ බොහොම පැහැදිලිව අපි කතා කරගත්තා මේ සම්බන්ධව. එතකොට මෙතන මෙන්න මේ වැදගත් කතාවක් කියනවා. ඒක අපි පොඩ්ඩක් බලමු මොකද්ද මේ කියන්නේ කියලා. මෙතන කියනවා ඕනෑම පාදයක් යටතේ එම පාදයේ ලඝු ගණකය එක වේ කියලා. ඕනෑම පාදයක් යටතේ එම පාදයේ ලඝු ගණකය එක වේ කියලා කියනවා. ඒ කියන්නේ මොකද්ද? මම මේක ඔයාලට පොඩ්ඩක් විස්තර කරලා කියන්නම්. ඔයාලට මේක දර්ශක වලින් කිව්වොත් හොඳට තේරෙයි මීට වඩා. ඒකින්ද අපි දර්ශක වලට යමු. කියන්නකෝ දැන් මෙතන කියන්නේ මොකද්ද? ඕනෑම පාදයක් යටතේ එම පාදයට ලඝු ගණකය එක වේ කියලා. මේකනේ ඒ කියන්නේ. මොකක්ද ඒ කියන්නේ? දෙකේ පළවෙනි බලය ගත්තොත් කීයද? දෙකේ පළවෙනි බලය 2යි. ඕක කොහොමද අපි ලඝු වලින් ලියන්නේ? ලඝු වලින් ලියන්න අපි කතා කරගත්තා ලඝු වලින් ලියනවා නම් යමක් මුලින්ම ලියනවා
log ඊට පස්සේ පාදය ලියනවා. පාදය කියලා කියන්නේ දැන් මෙතන දෙකේ පාදයටනේ. ඊට පස්සේ යම් පාදයකට යම් අගයක් ලබා ගන්න. අගය මොකද්ද? අගය 2. එයාමයි වෙන්න ඕනේ. මේ අගය ලබා ගන්න අවශ්‍ය බලය මොකද්ද? නැත්තම් දර්ශකය මොකද්ද? ඒක ඉතින් එකනේ අනිවාර්යෙන්. 2ට අවශ්‍ය බලය 2 වෙන්න 1යි. නේද? ඒ වගේ අපි තව උදාහරණයක් ගමු. තව උදාහරණයකින් මේක පැහැදිලි කරගමු අපි. අපි ගත්තොත් ඕකම කියන්නම්කෝ ඊට පස්සේ 3 කියලා කියන්නම්කෝ 3 ෆොන්ට් එක පොඩ්ඩක් පොඩි කරගමු අපි. හරි. 3 පළවෙනි බලේ සමානයි 3යි. ලඝු වලින් ලියනවා නම් කියන්නේ කොහොමද? log පාදේ මං කිව්වා පාදේ පල්ලෙහෙන් තියෙන්නේ ඒකින්ද යටින් දාන්නේ කියලා මතක තියාගන්න විදිහක්. එහෙනම් මෙතන පාදේ මොකද්ද? 3. එහෙනම් log 3 පාදයට අගය යම් අගයක් ලබා ගන්න ඕන අගය මොකද්ද? 3මයි. හරි. log 3 පාදයට 3 සමානයි. යම් පාදයකට යම් අගයක් ලබා ගන්න අවශ්‍ය මොකද්ද? දර්ශකය. 3ට 3 වෙන්න අවශ්‍ය දර්ශකය 1යි. ඕනම සංඛ්‍යාවක පළවෙනි බලය කියලා කියන්නේ එයාමනේ. නේද? අපි දන්නවා ඕනම සංඛ්‍යාවක පළවෙනි බලය කියලා කියන්නේ එයාමයි. දැන් අපි කිව්වොත් අපි මෙන්න මෙහෙම කිව්වොත් දැන් x කියලා නිකන් අපි මෙන්න මෙහෙම සංඛ්‍යාවල් ලිව්වොත් දැන් ඕකේ දර්ශකය සඳහන්ව නැහැනේ. ඕකේ දර්ශකය සඳහන්ව නැහැ. අපි දර්ශක පාඩමේදී මේ කතන්දරේ කිව්වා. හැබැයි අපි දන්නවා දර්ශකය සඳහන්ව නැති ඕනම එක දර්ශකය 1 වෙනවා කියලා. නේද? මෙහෙම දර්ශකය 1 වෙනවා නම් එහෙම වෙන කෙනෙක් විතරයි අපි මෙන්න මෙහෙම දර්ශකය නැතුව ලියන්නේ. එහෙම නැත්තම් මෙයා වර්ග වෙනවා නම් අපි අනිවාර්යයෙන්ම ලියනවා x වර්ගය කියලා. ඝන වෙනවා නම් අනිවාර්යයෙන්ම ලියනවා x ඝනය කියලා. දර්ශකය සඳහන් කරන්නේ නැතුව අපිට ලියන්න බෑ. හැබැයි දර්ශකයේ 1 වෙන ඕනම එකක් මෙන්න මේ විදිහට අපිට නිකන් ලියන්න පුළුවන්. ඒකයි එතන තියෙන හේතුව. හරි. ඊට පස්සේ මේ දෙවණියට සඳහන් කරලා තියෙන කාරණේ මොකක්ද කියලා බලමු. දෙවණියට සඳහන් කරලා තියෙනවා මොකද්ද? ඕනෑම පාදයකට එක හැර එකෙහි ලඝු ගණකයේ බිඳුව වේ කියලා. හැබැයි මෙතන මෙන්න මේ එක හැර කියලා තියෙන කතන්දරේ වැරදීමක්. පෙළ පොතේ මෙතන සඳහන් වෙලා තිබ්බට එක හැර කියලා ඒක එක හැර නෙමෙයි වෙන්න ඕනේ බිඳුව හැර කියලා. ඕනෑම පාදයකට මොකද්ද මං කියන්නම්කෝ ඔයාලට ඉස්සෙල්ලා මොකද්ද මෙතනට අදාළ දර්ශක නීතිය කියලා. ඔයා බලන්න අපේ දර්ශක වීඩියෝ එකේ තියෙනවා ඕනෑම පාදයක බිඳුවෙනි බලය 1යි කියලා. මම මෙතන ඒක විස්තර කරන්න යන්නේ නැහැ. එතන විස්තර කරලා තියෙන නිසා ඔයාට සැකයක් තියෙනවා නම් එතනින් බලන්න පුළුවන්. මොකද මෙන්න මෙහෙම කතාවක් කියලා තියෙනවා. ඒගේ බිඳුවෙනි බලය ඒගේ බිඳුවෙනි බලය සමානයි 1යි කියලා තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? ඒ කියලා කියන්නේ ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය 1යි කියලා දර්ශක නීතියක් තියෙනවා. හැබැයි අපි බොහොම පැහැදිලිව එතන සඳහන් කළා මොකද්ද? හැබැයි කොහොම වෙන්නේ ඒ අසමානයි බිඳුව වෙන්න ඕන මේ කතන්දරේ වෙන්න. ඒ බිඳුවට සමාන වුණොත් ඕක වෙන්නේ නැහැ කියලා. නේද? එහෙනම් අපි කිව්වා මෙන්න මෙහෙම නීති හරියටම කිව්වේ ඕනම බිඳුව හැර ඕනෑම සංඛ්‍යාවක බිඳුවෙනි බලය 1යි කිව්වා. ඇයි අපි එහෙම කිව්වේ? අපි එහෙම කිව්වේ බොහොම පැහැදිලි හේතුවක් ඇතුව. ඇයි මෙන්න මේකයි කතාව. මොකද්ද කතාව? බිඳුවෙනි බලය කියලා කිව්වොත් බිඳුවෙනි බලය කියලා කිව්වොත් මෙන්න මේක ගණිතයේ තියෙනවා තේරුමක් නැති දේවල්. ඒ දේවල් වලට තේරුමක් නැහැ meaningless කියලා කියනවා. මෙන්න මේක එක තේරුමක් නැති දෙයක් ගණිතයේ තියෙන. බිඳුවෙනි බලය කියලා කිව්වහම මේකේ තේරුමක් නැහැ හිස් දෙයක්. අන්න ඒකින්ද තමයි මේක අපි මෙතන විශේෂයෙන් සඳහන් කරන්නේ
ඒ අසමාන ඒ බිඳුව වෙන්න බෑ කියලා. ඉතින් අන්න ඒකයි උතන මේ මම කිව්වේ මෙතන වැරදි මේ දාලා තියෙන එක කියලා. එතකොට මේ පාදය දැන් බිඳුවේ බලය තමයි 1යි කියලා කියන්න බැරි. ඕනම සංඛ්‍යාවක බිඳුවේ බලය 1යි. හැබැයි බිඳුවේ බලය සමානයි එක නෙමෙයි අසමානයි. ඒක තේරුමක්ම නෑ. ඉතින් ඒකින්ද අපි ඒක ගැන කතා කරන්නේ නෑ. එහෙනම් මෙතන වෙන්න බැරි පාදය මොකද්ද? වෙන්න බැරි පාදය මේකෙන් තේරුම් ගන්න වෙන්න බැරි පාදය තමයි බිඳුව. එහෙනම් වැරදි නේද මෙතන 1 හැර කියලා කිව්වොත් නේද? එහෙනම් ඒක මොකද්ද වෙන්න ඕනේ? ඒක printing mistake එකක් වෙන්න ඕනේ. එහෙනම් මෙතන එන්න ඕනේ බිඳුව හැර කියලා. ඕනම පාදයකට බිඳුව හැර පාදේ බිඳුව වෙන්න බෑ. එකෙහි ලඝු ගණකයේ බිඳුවයි. එහෙනම් දර්ශක නීතියත් ඔයාලට කිව්වා. දැන් මේක ලඝු වලට එනකොට ගලපගත්තේ නෑනේ අපි නේද? ලඝු වලට එනකොට අපි ඔක් ගලපගෙන බලමු පොඩ්ඩක්. මම මේක පොඩ්ඩක් මකලා ලියන්නම්. මේක මම නැත්තම් මේ පැත්තේ ලියන්නම්කෝ. මේ දර්ශක ප්‍රකාශනයේ මම ලඝු වලින් ලියනවා මෙහා පැත්තෙන්. කොහොමද මේක ලියන්න වෙන්නේ? පටන් ගන්නවා log. log පොඩ්ඩක් ෆොන්ට් එක ලොකු කරලා ගමු නේද? ඔය ගන්න වගේ ගමු. එහෙනම් ගත්තා log මුලින්ම ලිව්වා පාදය මොකද්ද කියලා. පාදය මොකද්ද? a. log a පාදයට log a පාදයට යම් පාදයකට යම් අගයක් ලබා ගන්න. මොකද්ද ලබා ගන්න අවශ්‍ය අගය? 1. 1 වෙන්න අවශ්‍ය දර්ශකය. අපි කිව්වා ලඝු වලින් අහන්නේ ප්‍රශ්නයක් කියලා බොහොම පැහැදිලිව. ඒත් එක්කම කිව්වා ලඝු වලින් කියන්නේ දර්ශකය මේ වෙන මුකුත් නෙමෙයි කියලා. ඒගේ අගය 1ට සමාන වෙනවා නම් එයාගේ දර්ශකය වෙන්න ඕනේ මොකද්ද? දර්ශකය වෙන්න ඕනේ බිඳුව. ඇයි? ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය 1 හින්දා. ඒකයි. හැබැයි මෙන්න මේ කතන්දරේ මේ කන්ඩිෂන් එක තියෙනවා. හරි, මේ කන්ඩිෂන් එක ඇතුලේ ඒ බිඳුව වෙන්න බෑ. හරි. අන්න ඒකයි අපි කිව්වේ ඕනම සංඛ්‍යාවක අගය 1 වෙන්න ඕනම සංඛ්‍යාවකට ලබා ගත යුතු දර්ශකය මොකද්ද? බිඳුව. ලඝු ගණකයේ බිඳුව කියලා කියන්නේ ඒකයි. හැබැයි බිඳුව වෙන්න බෑ. පැහැදිලි. හරි. එහෙනම් අපි එතනින් එහා තියරිටික ඊළඟ වීඩියෝ එකේදී සාකච්ඡා කරමු.